අදත්වා මේකතු වෙලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් කීප දෙනෙක්ම අපෙන් අහලා තිබා මේ DB board එකක් වයරින් කරනකොට මේක ඇතුළත වයරින් එක සඳහා අපිට මේ earth wire එකක් පාවිච්චි කිරීම සුදුසුද නැත්නම් අපිට ඒ වගේ වයර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ සඳහා සුදුසුම වයර් එක මොකක්ද කියන එක ගැන අපෙන් කීප දෙනෙක් අහලා තිබා. ඉතින් ඒක නිසා තමයි මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේ වගේම house wiring ගැන වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඒ වගේම අපි ඉස්සරහටත් මේ වගේ වීඩියෝ ගේනවා. ඉතින් මේ වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මේකදී අපි මුලින්ම කතා කරමු මේ සඳහා සුදුසුම වයර් එක මොකක්ද? එහෙම නැත්නම් සම්මත වයර් එක මොකක්ද? ඉතින් එහෙම ගත්තොත් එහෙනම් මේක සඳහා ගැළපෙන වයර් එක තමයි මේන් වයර් එක. මේකේ ඇම්පියර් 32ක ධාරාවක් ගෙනියන්න පුළුවන්. වෙළඳ පොලේදී මේන් වයර් එක එහෙම නැත්නම් 7-1.04 mm කියන මෙන්න මේ වයර් එක විදිහට අපිට වෙළඳ පොලෙන් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේක තමා අපිට සුදුසුම වයර් එක විදිහට දක්වන්න පුළුවන් මේ ඇතුළත වයරින් කිරීම සඳහා. ඉතින් මේ මේන් වයර් එක අපිට මේ ඇතුළත වයරින් කිරීම සඳහා විතරක් නෙමෙයි පාවිච්චි කරන්නේ මීටර් බෝඩ් එකේ ඉඳන් අපි මේ DB බෝඩ් එක දක්වා වයරින් කිරීම සඳහා පාවිච්චි කරන්නේත් අපි මේ මේන් වයර් එක කියන එකම තමයි. එතකොට ඒ වයර් එකෙන්ම අපිට මේ DB බෝඩ් එක ඇතුළත වයරින් කර ගැනීමත් කරගන්න පුළුවන්. ඉතින් එතකොට මේ මේන් වයර් එකක් ඇයි මේකට පාවිච්චි කරන්නේ? එහෙම නැත්නම් මේ ඇම්පියර් 32 වගේ වයර් එකක් ඇයි පාවිච්චි කරන්නේ කියන එක ගැන කතා කරමු. ඉතින් මේ DB බෝඩ් එකෙන් අපි එළියේ ඒ කියන්නේ පරිපථ වලට බෙදලා වෙන් කරලා වැඩ කරනකොට අපි මේ වගේ උපකරණ කිහිපයක් අපි එකපාර වැඩ කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ DB බෝඩ් එකෙන් අපි පරිපථ වලට වෙන් කරලා දෙනවා. ඒ කියන්නේ මෙතන අපි හිතමු ඇම්පියර් 15 වයර් ගන්නවා. මෙතනදී ඇම්පියර් 8ක් වගේ ගෙනියන්න පුළුවන් විදිහට ගැලපෙන වයර් ගන්නවා. මෙතන ඇම්පියර් 13 ඒ වගේ අපි ඇතුළත පරිපථ කොටස් වෙන් කරලා අපි වයරින් එක කරත් අපිට මේ ඔක්කොම එකතු වෙලා යන්නේ මේ DB බෝඩ් එක ඇතුළෙන් මේ විදිහට මේන් ස්විච් එක හරහා මේන් වයර් එක විදිහට මෙන්න මේ මීටරේ දක්වා යන්නේ අපේ එක වයර් එකකින් තමයි මේ කරන්ට් එක. ඒ කියන්නේ මේ පරිපථ වලට බෙදිලා යන කරන්ට් වල එකතුව යන්නේ මෙන්න මේ වයර් වලින්. ඉතින් ඒක තමයි මේ සඳහා ලොකු වයර් එකක් පාවිච්චි කරන්න හේතුව. අපි ඉස්සරහදී කතා කරමු තවත්. මෙතන තමයි අපේ මීටරේ තියෙන්නේ. එතකොට මේ මීටරේ ඉඳන් ඔයාලට පේනවා ඇති අර කලින් කතා කරා වගේම මෙන්න මේ එන වයර් එකෙන් එන කරන්ට් එක තමයි මේ ඇතුලේ තියෙන පරිපථ වලින් ඇදලා ගන්න. ඒ කියන්නේ මේ 1 2 3 4 කියන පරිපථ වලින් වෙන වෙනම ඇම්පියර් ගණන් ගත්තට මේ ඔක්කොම අපිට එකතු වෙලා යන්නේ මෙන්න මේ කියන වයර් හරහා. එතකොට මේ මේන් ස්විච් එකේ ඉඳන් ට්‍රිප් ස්විච් එක දක්වා යන්නේ මෙන්න මේ විදිහට ඒ වයර් එක. එතකොට ඒකෙන් තමයි මේ පරිපථ ඔක්කොගෙම යන ධාරාවන් ඇදලා ගන්න. ඒ වගේම මෙතන නියුට්‍රල් බාර් එකට කනෙක්ට් කරන්න ඕන නියුට්‍රල් එක මේව නම් බස් බාර් එකෙන් අපිට කනෙක්ට් කරන්න පුළුවන්. ඉතින් එතකොට මෙන්න මේ කියන ටිකේ යන්නේ අපේ මේ තනි වයර් එක මේ පරිපථ ඔක්කොගෙම ගන්න ධාරාව. ඉතින් එතකොට අපි මේ සඳහා පාවිච්චි කරන්න ඕනේ අර වගේ ලොකු අගයක් තියෙන වයර් එකක්. මොකද මේ ඔක්කොගෙම එකතුව ඇම්පියර් 20කටත් එහා වගේ ගියොත් එහෙම අපි අර earth wire එක වගේ එකක් පාවිච්චි කරොත් එහෙම නැත්නම් ඇම්පියර් 15 වගේ එකක් පාවිච්චි කරොත් එහෙම මේක ඇතුලේ උණු වෙලා මේවට හානි වෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒ සඳහා සුදුසු වයර් එක විදිහට මේන් වයර් එක අපි පාවිච්චි කරන්න කියන්නේ ඒක තමයි. ඉතින් තවත් අපි කතා කරොත් එහෙම earth wire එක ගත්තාන් පස්සේ අපිට ඒක 7-0.67 mm කියන අගෙන් තමයි ගන්න පුළුවන්. එතකොට මේ තියෙන ප්‍රමාණයත් එක්ක මේකේ ඇම්පියර් 15ක් ගෙනියන වයර් එක ගෙනියන්න පුළුවන් ගානම තමයි ගෙනියන්න පුළුවන්. ඒ කියන්නේ මේ අගෙන්ම තමයි අපේ ඇම්පියර් 15 වයර් එකෙත් එන්නේ. ඒ කියන්නේ මේ සාමාන්‍ය අපි පාවිච්චි කරන වයර් එක ගැන කතා කරන්නේ. එතකොට ඇම්පියර් 15 වයර් එකේ උපරිම වුණොත් අපිට ඇම්පියර් 15 කියලා අපි වෙළඳ පොලේදී මිලදී ගත්තත් ඇම්පියර් 17ක් වගේ ප්‍රමාණයකට අපිට යන්න පුළුවන්. නමුත් ඒ උපරිම ප්‍රමාණයට ගියත් අපිට ඊට වැඩි ධාරාවක් ගන්න අවස්ථාවකදී මේ වගේ එකක් පාවිච්චි කරොත් අපිට ඒකෙදි ප්‍රශ්නයක් වෙනවා. ඉතින් ඒ කියන්නේ මේ earth wire එක පාවිච්චි කරත් ඇම්පියර් 15 වයර් එක පාවිච්චි කරත් මේ දෙකේදීම සිද්ධ වෙන්නේ එකම දේ. එතකොට මේ දෙකම අපිට මේ සඳහා සුදුසු නැති වෙන්න හේතුව තමයි ඒක. ඉතින් තවදුරටත් මේක ගැන පැහැදිලි කරොත් අපිට කතා කරන්න පුළුවන් ඊළඟට මේක ගානක් එක්ක පාවිච්චි කරලා මේක ගැන. ඉතින් අපි ඒ විදිහට කතා කරමු. මම හිතනවා මෙතෙන් අවබෝධයක් එන්න ඇති. අපි අර විදිහට ඇම්පියර් 31 එකක් පාවිච්චි කරේ මොකද? ඒ වගේම මේ ඇම්පියර් 15ක් වගේ ගෙනියන්න පුළුවන් මේ වයර් එක නුසුදුසු මොකද්ද හේතුව? ඒ වගේම තමයි earth wire එක ඔයාලා දන්නවා මේ පාටින් එන්නේ. එතකොට අපිට අරකෙදි ලයිව් නියුට්‍රල් කියන දෙක වෙන වෙනම පාටින් වයරින් කරන්න පුළුවන්. එතකොට ඇතුළත වයරින් එකත් ගොඩක් පැහැදිලි. ඉතින් ඒ වගේ තවත් හේතු කිහිපයක් තියෙනවා මේ වගේ වයර් එකක් පාවිච්චි නොකර ඒ වගේ වයර් එකක් පාවිච්චි කරන්න. ඉතින් අපි ගානක් එක්ක කතා කරමු මේක තවත් පැහැදිලි කරලා මේ ධාරාව ගන්න ප්‍රමාණය තීරණය කරන විදිහ. ඉතින් ධාරාව ගන්න විදිහ අපිට
P බෙදීම V සමානයි I කියන මේ සූත්‍රයෙන් ගන්න පුළුවන්. මේ සූත්‍රය ගැන හිතන්න එපා. අපි සරලව මේක කරන විදිය පැහැදිලි කරනවා. ඉතින් කලින් වීඩියෝ එකකදීත් අපි මේ පිළිබඳව පැහැදිලි කරලා තියෙනවා. ඉතින් මේකෙදිත් මම කෙටියෙන් පැහැදිලි කරන්නම්. ඒක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් අවබෝධයක් ගන්න. ඉතින් මේ P කියන තැන වෙනුවට අපි දාන්නේ මේ අපේ ගෙදර තියෙන උපකරණයක වොට් අගය ගැන අයන්න එක නම් වොට් 1500 කියලා දානවා. ඒක බෙදෙනවා අපේ ගෙදර තියෙන 230න්. එතකොට අපිට ඒ පරිපතය සඳහා ගන්න ධාරාව ලැබෙනවා. එතකොට 6.5 ඇම්පියර් ධාරාව තමයි මේ පරිපතය සඳහා ගන්න. ඉතින් එක පරිපතයක් විතරක් නෙමෙයි අපේ ගෙදර පාවිච්චි වෙන්නේ, පරිපත කිහිපයක් පාවිච්චි වෙනවා. මම කලිනුත් වීඩියෝ එකේදීත් පෙන්නුවා පරිපත කිහිපයකට මේක බෙදලා වෙන් කරලා තියෙන විදිය. ඉතින් ඒ අනුව පරිපත කිහිපයක් පාවිච්චි කරද්දී මේ වගේ ධාරාවන් නෙමෙයි මීට වැඩිය ගොඩක් වැඩි ධාරාවකට මේක යන්න පුළුවන්. ඉතින් ඒ වගේ අවස්ථාවකදී අපිට මේකේ හානියක් සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් අපි ඒ වගේ කතා කරොත් එහෙම මේ 1500යි වොට් ගන්න අයන් එක වගේ තව අපි හිතමු ෆ්‍රිජ් එකක්, වොෂින් මැෂින් එකක්, මේ වගේ උපකරණ කිහිපයක් පාවිච්චි කරනකොට මේ පරිපත වලට බෙදලා ගිහිල්ලා මේ විදිහට එකම අවස්ථාවේදී පාවිච්චි වෙද්දී එකම අවස්ථාවේ වොට් 6000ක් වගේ පාවිච්චි වුණොත් එහෙම මේක 230න් බෙදුවොත් එහෙම මේ ගෙදර ගන්න සම්පූර්ණ ධාරාව, ඒ කියන්නේ පරිපතවල එකතුවක් විදිහට ධාරාව ගන්නවා 26.08ක්. එතකොට ඇම්පියර් 26ක් වගේ ධාරාවක් ගන්නකොට අර අපි ඇම්පියර් 15ක් වගේ ගෙනියන්න පුළුවන් අර්ත් වයර් එකක් වගේ එකකින් වයරින් කරලා තිබ්බොත් එහෙම මේක උණු වෙලා හානියක් වෙන්න පුළුවන්. ඉතින් අර්ත් වයර් එක කොහොමත් සුදුසු නෑ. ඒක සඳහා සම්මත වයර් කියනවා. මම අර අහලා තිබ්බ නිසා අර්ත් වයර් එක පාවිච්චි කරොත් වෙන්නේ මේ වගේ විශාල ධාරාවක් ගෙනියන අවස්ථාවක. මොකද අපිට අපි මේ පරිපතවලට බෙදලා වෙන් කරාට අපි මේ වගේ එක එක උපකරණ පාවිච්චි කරනවා. ඉතින් මේවා අපි මොකක් හරි අවස්ථාවක එකම අවස්ථාවේදී පාවිච්චි කරොත් මෙන්න මේ විදිහට ධාරාව වැඩි අගයක් ගත්තොත් එහෙම පිට එතනදී හානියක් වෙන්න පුළුවන්. එහෙම නැතු ඇම්පියර් 15ට අඩුව උපකරණ කීපයක් පාවිච්චි කරලා ඒ වගේ ඇම්පියර් 15ට අඩුව ගන්නවා නම් මේ සමහරට මේ වගේ සකස් කරලා තියෙන අයට ප්‍රශ්නයක් නෙවෙයි තියෙන්න පුළුවන්. නමුත් අපි නොදැනුවත්ව හරි මේ වගේ අගයකට ගියොත් එහෙම මේක අපේ නිවසට හානියක්. ඒක නිසා තමයි අර වගේ ඇම්පියර් 32ක් ගෙනියන්න පුළුවන් සම්මත වයර් එකක් මේ සඳහා අපිට අනුමත කරලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට පැහැදිලි අවබෝධයක් එන්න ඇති මේවා පාවිච්චි කරන්න හේතුව. ඉතින් මම හිතනවා මේකෙන් ඔයාලට සම්පූර්ණ අවබෝධයක් එන්න ඇති මේ පිළිබඳව. ඉතින් මේ වගේම හවුස් වයරින් ගැන වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. එකින් එක ඔයා ගෙදරක් වයරින් කරගන්නේ කොහොමද, මේ DB board වයරින් කරගන්නේ කොහොමද, මේ පිළිබඳව සම්පූර්ණ වීඩියෝ අපේ channel එකේ තියෙනවා. ඒ වගේම අපි ඉස්සරහටත් මේ වගේ වීඩියෝ ගෙනවා. ඉතින් මේ වීඩියෝ බලන්න channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේ වීඩියෝ ඔයා යාළුවෙක්ට බලන්න අනිවාර්යෙන් share කරන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙන. අදට අපි මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. සුබ දවසක්.